සුබ දවසක් කියලා සියලුම දෙනාට ප්‍රාර්ථනා කරනවා. හෝන් TV YouTube channel එක වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අද කරන්න යන්නේ අලුත්ම ක්‍රමයකට අනෝද පැලයක් ලබා ගන්න හදන්නේ. බලමු අපි කොහොමද ඒක කරන්න කියලා. ඉස්සෙල්ලාම මේ විදිහට මෙන්න මේ දුර පාර්තරය වෙන්න මෙතන ඉඳලා මෙතනට වෙන්න සාමාන්‍ය සෙන්ටිමීටර් 8ක් වගේ 8ක් 5ක් ඒ වගේ ප්‍රමාණයක් වලින් මෙතනින් මේ දෙපැත්තෙම මේ පොත්ත ඉවත් කර ගන්න ඕනේ. ඔබට පේනවා මේ වගේ වටේටම මේ පොත්ත ඉවත් කරගෙන හොඳට මෙහෙම අයින් කර ගන්න ඕනේ. මේ විදිහටම වටේටම දැන් පොත් ඉවත් කරගෙන තියෙන්නේ. ඔයාලට දැන් පේනවා ඇති. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ වගේ කෝමාරිකා කෑල්ලක් ගෙනහල්ලා මේක මේ කපා ගන්න ඕනේ. ඊට පස්සේ මේ කැපුම ගාව හොඳට කෝමාරිකා මේ සිවල් ගතිය හින්දා ටක් ගාලා මුල්ල අද්ද ගැනීම හැකියාව වැඩි. මේ විදිහට මේ විදිහට වටේටම එන්න මේ කෝමාරිකා සිවල් වගේ එන්න ගා ගන්නවා. ඊට පස්සේ මම දැන් කලින් ගහේ මේ කියන්නේ පොත් ඉවත් කරගෙන ඉවරයි වටේටම. දැන් මේ වගේ මිශ්‍රණයක් හදා ගන්න ඕනේ කොහොබත් එකතු කරලා. ඒකට අපි මේ වගේ කෝමාරිකාවක් ගෙනහලා ඒකේ සිවල් ගතිය තියෙන හොඳට කවලම් කරලා ගන්නවා. ඔයාලට මේ වගේ ඕනිම චාකයකට මේ විදිහට මෙම ක්‍රමයට මේ පැල ලබා ගන්න පුළුවන් සාර්ථකවම. ඒ කියන්නේ කොස් ගස්වල වුණත් ඒ කියන්නේ අඩු කාලෙකදී පළදාවක් ලබා ගැනීමට ඉතාම වැදගත් වෙනවා. දැන් මේ මතු පිට මේක තියෙන මම අරන් දෙන කොහොබත් ඒ කොහොබත් වලට හොඳට මේ කෝමාරිකා මිශ්‍රණය කවලම් කරනවා. කෝමාරිකාවල තියෙන මේ තෙත ගතිය නිසා මේ ගහේ ටක් ගාලා මුල් අද්දා ගැනීම හැකියාව
වැඩි. ඊට පස්සේ මෙන්න shopping cart එකට මෙන්න මේ විදිහට මේ ටික දාගන්නවා. ඔයාලට දාගෙන ඉවරලා මේක එකකින්ම ගැටයක් දාගන්න පුළුවන්. නැත්නම් ඔයා මේ නූලකින් ගැට ගත්තත් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් කරන් තියෙන්නේ මැදින් මේ විදිහට මේ විදිහට පලා ගන්න ඕනේ. ගොඩක්ම නැති වෙන ටිකක් වගේ පස් ටික සාමාන්‍යයෙන් අත්තට සුද්ධ කරපු ප්‍රමාණය මට්ටමට එන්න වගේ මේ වගේ පලා ගන්න ඕනේ. දැන් මේ ඔබට පේනවා ඇති මේ කලින් හදාගත්තේ මම මේ මිශ්‍රණය මේ වගේ සාමාන්‍ය සුද්ධ කරපු මට්ටමේ ප්‍රමාණය වෙනතෙක් අපි shopping cart මේ විදිහට පලා ගන්නවා. ඊට පස්සේ මේ අත්ත මේ විදිහට මෙන්න මෙහෙම හිටින්න මේ ප්‍රමාණයට හිටින්න මෙහෙම තද කරලා වෙලා ගන්නවා. ඔබට පේනවා ඇත්තේ මේ විදිහට මම දැන් අත්ත වෙලාගෙන තියෙන්නේ. මේ වෙලාගත්තේ අත්ත මේ හොඳට වැහෙනසේ වෙලා ගන්න ඕනේ. ඊට පස්සේ මාසයක් එකමාරක් වගේ පමණ කාලයක් ඇතුළත මේ මෙතනින් ටක් ගන්න මුල් හට ගන්නවා. අපි මේ වෙලාවට මෙතනින් කපලා මේ ශාකීවත් කරලා හිටව ගන්න පුළුවන්. ස්තුතියි.